අයිබෝවන් ඔන්න මේ දවස්වල ටිකක් උණුසුම් මාතෘකාවක් නැවතත් කාරලියට ඇවිල්ලා තියෙනවා. ඒක තමයි മന്ത്രിවරුන්ගේ විශේෂයෙන්ම ආණ්ඩු පක්ෂයේ ඇමතිවරුන්ගේ වත්කම් බැරකම් ප්‍රකාශ පබ්ලිෂ් කරයින් පස්සේ ඒ සම්බන්ධ වෙච්ච සාකච්ඡාව සමාජය ඇතුලේ තියෙන සාකච්ඡාව. මම හිතන්නේ එවැනි සාකච්ඡාවක් මමත් තෝරගන්න නැවත සාකච්ඡා කරන්න. ඒක ඇතුලේ තියෙන බහුශාබ්දික ගුණය හින්දා. ඒ කියන්නේ අපිට ඒක විවිධ කෝණ වලින් බලලා තේරුම් ගන්න පුළුවන්, අර්ථකථනය කරන්න පුළුවන්. ඒකේ ටෙක්ස්ට් එකක් තියෙනවා, උඩ කතාවක් තියෙනවා, සර්ෆේස් මීනින් එකක් තියෙනවා. ඒ වගේම යට ටෙක්ස්ට් එකකුත් මේකේ හොයාගන්න පුළුවන්. ඒ නිසා මමත් කැමැත්තෙන් මේ සම්බන්ධව චූටි වීඩියෝ එකක් කරන්න කල්පනා කරා. විශේෂයෙන්ම ආණ්ඩු පක්ෂයේ වෙනුවෙන් ටිකක් අර මාතෘකා නිර්මාණය කරන මාතෘකා සපයන ඇමතිවරයෙක් තමයි වසන්ත සමරසිංහ. එතුමත් අවසානයේ මේ සිද්ධිය සම්බන්ධව ගත්තන් පස්සේ එතුමත් ප්‍රධාන මාතෘකාව වෙමින් කරලියට ඇවිල්ලා සාකච්ඡා වෙමින් තියෙනවා. ඒක නරක දෙයක්ුත් නෙමෙයි ඇත්තටම. ඒකට හේතුව තමයි මම අර හැමදාම විශ්වාස කරන විදිහට මේ ආණ්ඩුවට තියෙන ලොකුම විපක්ෂය තමයි මේ ආණ්ඩුවේ අතීතය. මේ ආණ්ඩුව අතීතයේදී කරපු කියපු දේවල් තමයි හැම වෙලාවෙම ඇත්තටම ප්‍රබල විපක්ෂය වෙන්නේ. එහෙම නැතුව මේ ඇත්තට මේ නාමිකව පාර්ලිමේන්තුගත වෙච්ච මේ දැනට පවතිනවා යයි අපි විශ්වාස කරන විපක්ෂය ඇත්තටම මහ ලොකු සාධකයක් නෙමෙයි මේ ආණ්ඩුවට. ලොකු තර්ජනයකුත් නෙමෙයි. මට හිතෙන්නේ මේ ආණ්ඩුවට තියෙන ලොකුම තර්ජනය තමයි ඔවුන්ට තියෙන ලොකුම විපක්ෂය තමයි ඔවුන්ගේ අතීතයේ කරපු ප්‍රකාශනයන් අනිත් පැත්තට ගත්තන් පස්සේ අතීතයේ භාවිතයන්. ඒ නිසාම තමයි මම හිතන්නේ මේ ආණ්ඩුවට සෑහෙන පරිස්සම් වෙන්න වෙලා තියෙන්නේ. බය වෙන්න වෙලා තියෙන්නේ තමන් වැඩක් කරගෙන යද්දී ඒක තමන්ගේ අතීතයේ භාවිතය සහ අතීතයේ ප්‍රකාශනයන් එක කොච්චර ගැළපෙනවද කියන කාරණයක් එක තමයි මේ ආණ්ඩුව මම හිතන්නේ අරගලයක් කරන්නේ. මේ ආණ්ඩුව ඇත්තටම බය මට හිතෙන පිළිවෙලට මේ ඉන්න විපක්ෂයන් නම් මම හිතන්නේ මේ ආණ්ඩුව 7-5කට බය නැහැ කියලා මට හිතෙන්නේ. එක පැත්තකින් බය විය යුතුත් නැහැ කියලා මගේ කල්පනාව. ඔවුන් ඇත්තටම බය වෙලා ඉන්නේ සහ බය විය යුත්තේ ඔවුන්ගේ අතීතයේ භාවිතයේ සහ අතීතයේ අපේක්ෂාවන්, අතීතයේ ක්‍රියාකාරීත්වයන්, අතීතයේ ප්‍රකාශනයන් විශේෂයෙන්ම ඔවුන්ගේ අතීතයේ ප්‍රකාශනයම තමයි ඔවුන් ඉස්සරහා අභිමුඛව සම්මුඛව ඉන්නේ. ඔවුන් දෙයක් කරද්දී ඔවුන් දෙයක් කියද්දිම ඉස්සරහින් තමන් කියපු දේවල් ටික මැවිලා පේන්න ඕනේ සහ මැවිලා පෙවුන් නැත්නම් ඒකට විපක්ෂයේ ක්‍රියාකාරී සමාජිකයන් විශේෂයෙන්ම සමාජ මාධ්‍ය භාවිතා කරන්නම් ඒක ලස්සනට මතක් කරලා දෙනවා. මම හිතන්නේ ඒක නිරෝගී ප්‍රජාතන්ත්‍රවාදී සහ අතීතයේ අමතක කරන්න උත්සාහ කරන දේශපාලකයන්ට ඒක මේ ආණ්ඩුව වෙන්න පුළුවන්, නොවෙන්න පුළුවන්. ඒ අයටම මම හිතන්නේ ඒක හොඳයි කියලා මට හිතෙන්නේ. කොහොම වුණත් අද මාතෘකාව විදිහට මම තෝරගන්නේ වසන්ත සමරසිංහ ප්‍රමුඛව ඉන්න ආණ්ඩුවේ වත්කම් බැරකම් ප්‍රකාශය. ඒක අතර විපක්ෂයගේ කොච්චර මුදල් ප්‍රමාණයක් තිබුණත් ඒ බැංකු ගිණුම් වල නාමල් රාජපක්ෂර කෝටි 100 ගණනින් වත්කම් තිබුණා කිව්වත් ඒක මිනිස්සුන්ට ඒක ලොකු දෙයක් නෙමෙයි. කොහොමත් ඒ කට්ටිය යම් ප්‍රමාණයකට මුදල් උපය ගන්නවා තමයි. අයි මොකද වගේ අදහසකින් තමයි ඔවුන්ට ඡන්ද දෙන කට්ටිය පවත් කියන්නේ. ඒ නිසා ඔවුන්ට ඡන්ද දෙන කට්ටියවත් ඒකෙන් සැලෙන්නේ නැහැ. උන්ට කෝටි වලින් ගත්තොත් ඒක 100 ගණනක් සමහරට බිලියන ගණනක වත්කමක් තිබ්බත් මං හිතන්නේ උන්ට ඡන්ද දෙන කට්ටිය සම්බන්ධව චකිතයක් හෝ සැකයක් හෝ කම්පාවක් ලක් වෙනවා කියලා. හැබැයි වෙන්න පුළුවන් දේ තමයි වසන්ත සමරසිංහලාට විශාල ධනයක් තිබ්බෝ කියලා කිව්වොත් කොහොමත් මේ මොහොතේ ඇත්තටම සෑහෙන කම්පනයකට ලක් වෙලා ඉන්නවා. ඡන්දේ දුන්නු කට්ටිය නෙමෙයි. මට ඇත්තට මේ මොහොතේ මට හම්බෙච්ච සමාජ නියදිය ගත්තොත් ඒක වර්චුවල් හරි රියැලිටි එක ඇතුලේ හරි ඒකට මට මූණට මුණ ගැහෙන මිත්‍රයෝ එහෙම නැත්නම් ඔය සමාජ මාධ්‍ය හරහා මාව සම්මුඛ වෙන මට මුණ ගැහෙන මිත්‍රයෝ ගත්තන් පස්සේ මම දැනුවත්ව ආණ්ඩුවට එහෙම නැත්නම් වසන්තලාට ඡන්දේ දුන්නු අයට වඩා මට ඇත්තට මුණ ගැහුන්නේ නැහැ මේ මොහොත වෙනකම්ම ඡන්ද දුන්නු කෙනෙක් එහෙම ලොකුට කම්පැනිලා ඉන්නවා කියලා ඒ සම්බන්ධව. හැබැයි ඡන්ද නොදුන්න සෑහෙන ප්‍රමාණයක් සෑහෙන විනෝදාත්මක ආස්වාදජනක විදිහටම ලොකු කම්පැනි ලක් වෙලා තියෙනවා. ඒකට සෑහෙන මාතෘකාවක් කළා තිනවා. උදේ හවස පෝස්ට් ෂෙයා කරනවා, හදනවා, දානවා. මේ දවස්වල ඇත්තටම සෑහෙන ප්‍රමාණයකින් ඒකට වින්දනය ලක් වෙලා ඉන්නවා. මම හිතන්නේ එහෙම වින්දනයකට ලක් වෙන එක ආණ්ඩුවේ නිරෝගී අනාගතයක් වෙනුවෙන් මම ඇත්තටම ඒකට කැමතියි. එහෙම විපක්ෂය ක්‍රියාකාරීව මේකට ප්‍රහාර එල්ල කරන එක ඇතුලේ මම හිතනවා ආණ්ඩුවට සෑහෙන ප්‍රමාණයකින් පරිස්සම් වෙන්න වෙනවා. මේ අතන මේ ආණ්ඩුව කරන වැඩවලින් ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ විපක්ෂයට වඩා ආණ්ඩුවම තමයි. ඒක අපි දීර්ඝව අපි පස්සේ සාකච්ඡා කරමු. කොහොමත් මම මෙන්න මේ නිශ්චිත සිද්ධිය ගත්තොත් දැන් ඔය ෂෙයා වෙනවනේ එක පෝස්ට් ෂෙයා වෙනවා. ඒ අතර ඔය වසන්තලා මම හිතන්නේ කෝටි 5කට ආසන්න වත්කමක් තියෙනවා වගේ කිව්වම පස්සේ සෑහෙන කම්පැනිට ලක් වෙලා දෙනවා. මම දැක්කා ඒ ලිස්ට් එකේ සුනිල් හඳුන්නෙත්තිගේ දාලා තිබ්බා ලක්ෂ 47ක වත්කමක් තියෙනවා කියලා.
ඇත්තම අවුරුදු 30ක 35කට ආසන්න පාර්ලිමේන්තුගත දේශපාලනයකුත් කරලා අවසාන ලක්ෂ 45ක් වගේ මුදලගේ මුදලත් ඔහුගේ වත්කම වශයෙන් ප්‍රකාශයටපත් කරලා තියෙන්නේ. ඇත්තටම එයාටින් ඇත්තටම කම්පණයට ලක් වෙන්න ඕනේ මම හිතන්නේ අනිකුත් දේශපාලඥයෝ. මම හිතන්නේ ගොඩාක් ඔය දැන් නූතන දේශපාලනයන්ට වඩා පක්ෂ විපක්ෂ ගොඩක් කට්ටියන්ට වඩා සෑහෙන පාර්ලිමේන්තුගත එහෙම දේශපාලනය ගත්තොත් විශාල ඉතිහාසයක් තියෙන කෙනෙකුට අවසානයේ Tamanට වත්කම් කියලා පෙන්වන්නලා තියෙන්නේ ලක්ෂ 47ක වගේ කුඩා මුදලක්. ඉතින් ලක්ෂ 47ක් කියන්නේ මම මේ ජීවත් වෙන ප්‍රදේශ නම් පර්චේස් 5ක් ගන්නත් අමාරුයි. මොකද මේ දවස්වල මේ හරිය පර්චේස් එකක් ලක්ෂ 10ට වගේ යන හින්දා ලක්ෂ 10ට ගත්තත් පර්චේස් 5ක් ගත්තොත් ලක්ෂ 50ක් ඕනේ. මම හිතන්නේ හඳුන්නේ නැතේ මේ හරිය නම් පර්චේස් 5ක්වත් ගන්න බැරි තරමේ කුඩා වත්කමක් තමයි තියෙන්නේ. හැබැයි ඒක ඇත්තට සාකච්ඡාට භාජනය වෙන්නේ නැහැ. වසන්ත සමරසිංහගේ තඹුත් ඒකම දෙන බිල්ඩින් වගේ ප්‍රමාණයක් එක්ක ඔහු ස්වේච්ඡාවෙන් ඉදිරිපත් කරපු වත්කම් බැරකම් ප්‍රකාශයේ කොටසක් අල්ලගෙන තමයි ඔය කියන්නේ. අපි සාමාන්‍යයෙන් වත්කම් බැරකම් ප්‍රකාශය ඉදිරිපත් කරන කට්ටිය විදිහට අපිත් ওই වත්කම් බැරකම් ප්‍රකාශය ඇත්තම දාන්නේ අපිට නීත්‍යානුකූලව ඇත්තම ඔප්පු කරගන්න පුළුවන් ටික තමයි අපි දාන්නේ. කියන්නේ කරදරයකින් තොරව ලිඛිතව කෙනෙක් ඇහුවොත් කිසිම බයකින් තොරව කිසිම අවිධිමත් ක්‍රමයකින් තොරව හොරකමකින් තොරව අපි උපයාගත් ධනෙට තමයි අපි වත්කම් බැරකම් ප්‍රකාශ වල දාන්නේ. ඒ නිසා වත්කම් බැරකම් ප්‍රකාශනේ ඔහු විසින්ම දාපු නිසා ඊටාම පැහැදිලි ඔය වත්කම් බැරකම් ඔය කෝටි 5ක වගේ වත්කමක් තිබ්බොත් ඕකේ 7-5ක්වත් හොරකම් කරපු නැහැ කියලා විශ්වාසයි. මොකද තමන්ම ස්වේච්ඡාවෙන් හොරකම් කරපු දේවල් දාන්නේ වත්කම් බැරකම් පුරවන කට්ටියක දන්නවා. ඒක හොඳටම දන්නවා. වත්කම් බැරකම් ප්‍රකාශය පුරවන කට්ටිය ඒක පුරවන්නේම ඇත්තට තමන්ට නිශ්චිතවම ලිඛිතවම තමන් උපයාගත්තු හැටි කියා ගන්න පුළුවන්කම විතරයි. ඒක වත්කම් බැරකම් ප්‍රකාශය පුරවන ඕන කෙනෙක් දන්නවා. එහෙනම් මට ෂුවර් ඔය කෝටි 5 ඇතුලේ 7-5ක්වත් හොරකම් කරපුවා නැහැ කියලා. එයින් පිට තිරවන්නේ නැද්ද කියලා සාකච්ඡාවක් නේ එන යන්න ඕනේ. දැන් කට්ටිය නිකන් හිතන්නේ දැන් මේ කට්ටිය මේ කෝටි 5 දැන් ගොඩක් කට්ටිය ඔය විපක්ෂ කට්ටිය මවන එක ඇතුලේ නිකන් පොඩි සැකයක් සාංකාවක් හදනවා. මේ ඔය කෝටි 5ත් මේ නිකන් දේශපාලනෙන් හොරකම් කරලා වගේ ගත්තා වගේ පොඩි එකක් තමයි මවන්න උත්සාහ කරන්නේ. ඉතින් වත්කම් බැරකම් ප්‍රකාශයක් ලියන ඕන කෙනෙක් දන්නවා එහෙම තමන් හොරකම් කරපුවා කවදාවත් මෝඩෙක් වගේ ඕකේ දාන්නේ නැහැ කියලා. ඒ නිසා ඊටාම පැහැදිලි ඔය කෝටි 5 නම් වසන්ත සමරසිංහට නිශ්චිතවම පෙන්වන්න පුළුවන් ඒකට එයා උපයෝගී හැටි. ඒක කිසිම තරගයක් නැහැ. ඕක නෙමෙයි මට අවශ්‍ය වෙන්නේ. ඕකේ ලස්සනම දැන් ඔය ඒ සම්බන්ධ වෙන හාව හූව ඇතුලේ එක පෝස්ට් එකක් ෂෙයා වෙනවා මේ ඒක තමයි දේශපාලනිකව මම ඒක ඇල තමයි අල්ල ගන්න උත්සාහ කරන්නේ. ඒක තමයි මේ 76 වසරක සාපයක් තිබ්බනම් ඒ කට්ටිය කොහොමද පෝසත් උනේ වගේ කතාවක් කියනවා. ඇත්තටම මේක දේශපාලනික ප්‍රශ්නයක්. ඒක උත්තරේ මේකයි. ඒක වසන්ත මොන උත්තරයක් දෙයිද වෙන කෙනෙක් ආණ්ඩුව මොන උත්තරේ දෙයිද දන්නේ නැහැ. ඕකේ ඇත්ත කතාව මට තේරෙන පිළිවෙලට මේකයි. ශාපයන් කියලා කියන්නේ එක්තරා ප්‍රමාණයේ මාකට් එකක් තමයි. ඒ කියන්නේ සමහර ශාපයන් එනවා අපිට මාකට් එකක්. ඒක උදාහරණයක් කිව්වොත් කොරෝනා රෝගයත් එක්කම අපි මුව ආවරණ නැත්නම් ෆේස් මාස්ක් සෑහෙන ප්‍රමාණයකින් විකිණෙනවා. එතකොට ඒ දවස්වල මාස් හදන කම්පැනියක් ගත්තොත් මාස්ක් වලින් ඒ කට්ටිය සෑහෙන පොසතු බවට පත් වෙනවා. ඒක තමයි ඛේදවාචකයක් එක්කම මාකට් එකක් එනවා. ඒක වළක්වන්න බෑ. ඔය එකපාරක් අපිට මතකයි ඔය කොරෝනා ආපු මේ මුල්ම කාලේ ඇමරිකාවේ සෑහෙන පෝලිං අපේ රටේ වගේම සෑහෙන පෝලිං හැම රටකම තිබුණා. ඔය ඇමරිකාවේ වැඩිපුරම පෝලිං සුපර් මාකට් වල සහ වෙළඳ වල වැඩිම පෝලිම තිබිලා තියෙන්නේ ටොයිලට් පේපර්ස් වලට. ඒතකොට ටොයිලට් පේපර්ස් සමාගම් මේ දවස්වල අධික ලාභයක් උපයලා තියෙනවා. එහෙම තමයි වාර්තා වෙන්නේ. ඒතකොට ඕනම ඛේදවාචකයක් එක මාකට් එකක් එනවම තමයි. උදාහරණ වසන්ත සමරසිංහ ප්‍රධාන වශයෙන් කියන්නේ ඔහු ටියුෂන් කරා සහ ටියුෂන් ආයතනයක් පවත්වගෙන ගියා වගේ කතා ටිකක් කියනවා. ඉතින් ඒ නිසා මේ යම් වත්කමක් උපයගත්තා පරම්පරාව කීපුත් කියනවා. ඔව් ඒක විය හැකි තාම දෙයක්. ඒතර එකෙන් කියන්නේ ඕනම ඛේදවාචකයක් එක මාකට් එකකුත් එනවා. දැන් යුද්ධය කියන ඛේදවාචකයක් ඒත් එක මාකට් එකක් එන්නේ නැද්ද? ඕන තරම් අවියායුධ සම්බන්ධ වෙච්ච මාකට් එකක් තියෙනවා. එතකොට කොරෝනා කියන ඛේදවාචකයක් නෙමෙයිද ඛේදවාචක. ඒත් එක ඇන්ටිජන් සම්බන්ධ වෙච්ච ව්‍යාපාරයක් එනවා. ඖෂධ සම්බන්ධ වෙච්ච ව්‍යාපාරයක් එනවා. මාස් සම්බන්ධ වෙච්ච ව්‍යාපාරයක් එනවා. එහෙම තමයි ඕනම ඛේදවාචක එක ව්‍යාපාර බිහි වෙනවා. ඒකෙන් යම් ප්‍රමාණයක් මුදල් උපයනවා. ප්‍රාග්ධනය සමුච්චනය වෙනවා. ඒක වළක්වන්න බෑ. අපිට බලපාන ප්‍රධාන උදාහරණය තමයි Zoom කියන සමාගම. නැත්නම් Zoom එක අපි ඔන්ලයින් ක්ලාස් එහෙම කරද්දි මම නම් වැඩිපුරම පාවිච්චි කරන්නේ Zoom. එතකොට හොඳට හොයලා බැලුවොත් කොරෝනා වලට කලින් Zoom කම්පැනියේ තත්ත්වයයි කොරෝනා වලින් පස්සේ Zoom කම්පැනි අද මේ මොහොත දක්වා මේ මොහොතේ තියෙන තත්ත්වය ගත්තොත් අහසට පොළ වගේ ඉතා විශාල දියුණුවක් එකට ලැබලා තියෙනවා. ඉතින් ඛේදවාචකයක් එක මාකට් එකක් එනවා. ඒක තමයි මේ ධනවාදී වෙළඳපොළ ක්‍රමයේ තියෙන ලක්ෂණය.
එතකොට වසන්ත සමරසිංහත් කියන්නේ ඔහු ටියුෂන් කරා කියලා. ඉතින් ඛේදවාචකයක්නේ ලංකාවේ ඔය 76 වසරක සාපයක් තියෙනවා කියලා කියන කට්ටියන්ට කියන්න වෙන කාරණේ තමයි ඉතින් අධ්‍යාපනය කඩා වැටෙනවා. පාසල් අධ්‍යාපනය විශේෂයෙන් කඩා වැටෙනවා. ඒක මේ වෙද්දී පාසල් අධ්‍යාපනය කියන එක තම බිහිලුවක් බවට පත් වෙලා තියෙනවා. එතකොට ඒ පාසල් අධ්‍යාපන කඩා වැටීමේ ඛේදවාචකයේ ප්‍රතිඵල තමයි ටියුෂන් කියලා කියන්නේ. ඒක ටියුෂන් වලින් හම්බ කරගත්තු මේ වහන්තලා වගේ කෝටි 5ක් නෙමෙයි. මම හිතන්නේ මාසෙට කෝටි 5ක් වල ටියුෂන් ගුරුවරු නැද්ද? ඉන්නවා. එතකොට ඒ කට්ටිය විවිධ දේවල් වලට ආයෝජනය කරනවා. විශාල ඉඩම් වලට ඊට පස්සේ සමහරලාට බන්දුණු ගුණවර්ධනක ඉඳලම ගත්තන් පස්සේ ෆිල්ම් වලට ආයෝජනය කරනවා. මේ දක්වා මේ යුගයේ දක්වාම ඊට පස්සේ කට්ටිය විශාල බිල්ඩින් හදනවා. කෝටි 5ක වත්කම නෙමෙයි කෝටි 5ක අවුරුදු 20 ගාණක් තිස්සේ හම්බ කරගත්තු කෝටි 5 වගේ නෙමෙයි සමහර ටියුෂන් ගුරුවරු ඉන්නවා කෝටියට වඩා වැඩි මාසික ආදායමක් උපයනවා ටියුෂන් කරලා. එතකොට ඒක තමයි ඒක. එතකොට ටියුෂන් කියලා කියන්නේ ඒක හෙන මහා ලොකු හොඳ එකක්ද? නෑ. ඒක අර අධ්‍යාපනයේ කඩාවැටීමේ පාසල් අධ්‍යාපනයේ විශේෂයෙන්ම කඩාවැටීමේ ඛේදවාචකයේ අතුරු ප්‍රතිඵලයක් වශයෙන් මාකට්ටයක් බිහි වෙනවා. ඉතින් මේ මාකට් එක ඇතුලේ කොටසක් ගොඩ යනවා. ඒකෙන් කියවෙන්නේ නෑනේ 10 වසරක් මාරු එකටම කරලා තිබ්බ නිසා තමයි මේ කට්ටිය මේ ගොඩ ගිහිලා තියෙන්නේ කියලා. දැන් ওই ටියුෂන් ගුරුවරු යම් ප්‍රමාණයක ගොඩ ගිහිලා තියෙනවනේ. ඒ කට්ටිය විශාල බිල්ඩින් හදලා තියෙනවා, විශාල ඉඩකඩම් අරන් තියෙනවා, විශාල ගොවිපළවල් අරන් තියෙනවා, ෆිල්ම් වලට ආයෝජනය කරනවා, බස්නායක නිලමේකම් කරනවා, පෙරහැරවලට අනුග්‍රහය දක්වනවා. ඒ අනුග්‍රහය දක්වන්න එකට විශාල මුදලක් වැය කරනවා. ඊට පස්සේ සමාජ සත්කාර වගේ දේවල් පෙන්නනවා. ඊට පස්සේ විශාල බිල්ඩින් හදනවා, ඉඩකඩම් ගන්නවා, ගොවිපළවල් කරනවා. එතකොට එහෙම කරනවා. එතකොට ඒ විදිහට ප්‍රාග්ධනය සමුච්චන වෙලා තියෙන්නේ අධ්‍යාපනය කියන එක හොඳ මට්ටමේ තිබ්බ නිසාද? නෑ. අධ්‍යාපනය කියන එකට කෙලවෙච්ච නිසා තමයි ටියුෂන් කියන එක එහෙම ගොඩ යන්නේ. එතකොට එහෙම අර ප්‍රාග්ධනය සමුච්චනය වෙන ක්‍රම තියෙනවා. එතකොට වසන්තලා 76 වසරක සාපයක් කියා ඒ කට්ටිය බැන ඒ කට්ටිය හම්බ කරගෙන තියෙනවා නම් එහෙනම් 76 වසරක සාපයක් තිබ්බේ නෑ කියලා තර්කය කියන්න බෑ. ඒක තියෙන්න පුළුවන්. ඒ කියන්නේ සාපේ ඇතුළෙත් ඛේදවාචකයන් ඇතුළෙත් මාකට්ටයක් බිහි වෙනවා. එහෙම මාකට්ටයක් ටච් කරපු කට්ටියක් ජයග්‍රහණය කරලා තියෙනවා. ඒ කියන්නේ සල්ලි වලින් මුදලින් ඒ කට්ටිය අත්පත් කරගෙන තියෙනවා. ප්‍රාග්ධන එහෙම සමුච්චනය වෙනවා. නිරෝගී ආර්ථිකයක් ඇතුළේ විතරක් නෙමෙයි මිනිස්සු අතරට සල්ලි ගලාගෙන යන්නේ ප්‍රාග්ධනය සමුච්චනය වෙන්නේ. ඊටාම ඛේදවාචකයන් ඇතුළෙත්, කඩාවැටීම් ඇතුළෙත්, අසාර්ථකත්වයන් ඇතුළෙත් මාකට් බිහි වෙනවා. ඒ මාකට් බිහි වෙච්ච මාකට් වල මිනිස්සු එකතු වෙලා සමහරු ඉන්වෝල්ව් වුණාන් පස්සේ කට්ටියන්ට ප්‍රාග්ධනය සමුච්චනය වීම අපිට දකින්න පුළුවන්. කට්ටිය මුදලාලි ලැබෙනවා, කට්ටිය පොහොසත්තු වෙනවා. ඒ නිසා අධ්‍යාපනයේ කඩාවැටීමේ ඛේදවාචකය ප්‍රතිඵල තමයි ටියුෂන් කියලා කියන්නේ. ටියුෂන් ගුරු ගොඩ ගිහිලා නැද්ද? ඒ කට්ටිය ප්‍රාග්ධනය සමුච්චනය කරගෙන නැද්ද? ඒ කට්ටිය මුදල් අත්පත් කරගෙන නැද්ද? වත්කම් අත්පත් කරගෙන නැද්ද? අත්පත් කරගෙන තියෙනවා. එතෙන් කියවෙන්නේ නැහැ අධ්‍යාපනයේ මරුවට තිබ්බ නිසා තමයි ඒ කට්ටිය මුදල් අත්පත් කරගත්තේ කියලා. නෑ අධ්‍යාපනය කෙලවෙච්ච නිසා තමයි ඒ කට්ටිය මුදල් අත්පත් කරගෙන තියෙන්නේ. ඒතකොට ඛේදවාචකයන් ඇතුලේ අසාර්ථකත්වයන් ඇතුලේ ශාපයන් ඇතුලේ මාකට් එකක් බිහි වෙනවා. ඒ නිසා සමහරවිට පොහොසත් වෙන්න පුළුවන්. එහෙනම් එක්කෙනෙක් දෙන්නෙක් හරි පොහොසත් වුණා කියලා එතනින් කියවෙන්නේ නැහැ. ඊට අදාළ වෙච්ච පසුබිම මරු එකට තිබ්බා කියලා නෑ. ඛේදවාචකයන් ඇතුළෙත් මිනිස්සු පොහොසත් වෙනවා. ඒ නිසා අර ප්‍රශ්නේ අහන එකට විරුද්ධයි මම. ඒමද 70 වසරක සාපයක් තිබුණා නම් 70 වසරක සාපයක් තිබුණා නම් කොහොමද ඒ කට්ටිය දියුණු වෙන්නේ කියන ප්‍රශ්නේ මිතාම ප්‍රාථමික සරල ප්‍රශ්නයක් අතගච්ඡා ඇතුලේ මට කියව ගන්න අවශ්‍ය වෙලා තිබෙන්නේ අන්නේ ටෙක්ස්ට් එක මම හිතන්නේ ඒ පෝස්ට් එක ෂෙයා කරන කට්ටියන්ට දෙන්න දෙන උත්තරේ ඒක.